ආයුබෝවන්, සුබ දවසක් වේවා. ඔන්න අද වීඩියෝ එකෙන් ඔයාගේ චූටි දුවට ගැලපෙන ලස්සන අරුත්බර නම් පෙළක් අරගෙන එනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්නම්, ඔයා අපේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වීඩියෝ එක ඉවර වෙනකම්ම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. දැන් අපි යමු වීඩියෝ එකට. තරුකිනි, තරු එළිය යන තේරුම. නෙතාරා, දීප්තිමත් තාරකාව. තිමල්සා, තුන් වර්ගයක මල් සහිත යන තේරුම. සෙනාරා, සුවඳවත් මල් යන තේරුම. මෙත්යුලි, කරුණාවේ ආලෝකය යන තේරුම. ලියානා, මෘදු තැනැත්තිය. නෙලාරි, නිල් අහස යන තේරුම. මිසුකි, මිහිරි සුව දෙන්නිය. මියෝලි, විස්මයජනක ආලෝකය යන තේරුම. ආශිනි, බලාපොරොත්තු සහගත යන තේරුම. ඉතින් ඔන්න අදට අපේ වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම දිගටම අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. සුබ දවසක්.